සයිකොලොජි වල හැම වෙලාවෙම කියන දෙයක් තමා ඔයා බොරුවට හරි හිනා වෙලා ඉන්නේ කියන එක. මොකද ඔයාගේ බ්‍රේන් එක අඳුරගන්න දන්නේ නැහැ ඇත්ත සහ බොරුව කියන එක. ඔයා හැම වෙලාවෙම කියන්නේ මම ලස්සන නෑ, මට දෙයක් කරගන්න බෑ, මට කවුරුත් ආදරේ නෑ, මට කවුරුත් කැමති නෑ, මට කිසි වැඩක් හරියට කරගන්න බෑ. ඒ වගේ දේවල් නම් ඔයාගේ බ්‍රේන් එක ඒ දේවල් අහගෙන ඉන්නේ. ඊට පස්සේ ඔයාට රිසල්ට් එක හම්බ වෙන්නෙත් ඒ දේවල්ම තමා. ගොඩක් වෙලාවට ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් කියන දේ ඇතුලේ තියෙන්නේ ඔන්න ඔය තියරි එක. ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් වල හැම වෙලාවෙම කියන්නේ හැමදේම පොසිටිව් හිතන්න කියලා. ඔයා ගැන නෙගටිව් හිතන්න එපා. පොසිටිව් දේවල් හිතන්න කියලා. ඒක ඇතුලේ තියෙන්නේ ඔන්න ඔය දේ. ඔයාගේ බ්‍රේන් එක ගන්නේ ඔයා කියන දේ. ඔයාගේ බ්‍රේන් එකට ඇහෙන්නේ කියන දේ. සමහර වෙලාවට ඔයා තනියම ඉන්න පුළුවන්. ඔයා ඔයාගේ හිතින් හිතනවා වෙන්න පුළුවන්. ඒක කාටවත් ඇහෙන්නේ නැති වුණාට ඔයාගේ බ්‍රේන් එකේ ඒ දේ අහගෙන ඉන්නේ. ඒ නිසා හැම වෙලාවෙම ඔයා ඔයා ගැන හිතනකොට නෙගටිව් දේවල් හිතන්න එපා. ඔයා ඔයා ගැන හැම වෙලාවෙම පොසිටිව් දේවල් හිතන්න. ඔයාට ගොඩක් අය ආදරේ, මට මගේ හැම වැඩක්ම සාර්ථකව කරගන්න පුළුවන් කියලා ඒ දේවල් කරලා බලන්න ඔයාටම ඔයාගේ වෙනසක් තේරෙයි. ඔයා ඔයා ගැන හිතන හැම වෙලාවකම හරි පරිස්සමෙන් හිතන්න. මොකද මේ හැම දේම බ්‍රේන් එකට ඇහෙනවා. ඒ නිසා ඔයා හැම වෙලාවෙම ඔයා ගැන පොසිටිව් හිතන්න පුරුදු වෙන්න..